හලෝ කොහොමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද කියන්නේ ඔයාලට මේ Kucoin exchange එකේ තියෙන airdrop එකක් කරන්නේ කොහොමද කියලා තමයි අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් මම මේක අපේ Telegram channel එකේ දාලා තියෙනවා. ඔයාලා තාමත් ඒකට සම්බන්ධ වෙලා නැත්නම් ඔයාලා දැන් මේකට සම්බන්ධ වෙන්න මම link පල්ලෙන් දාලා තියෙනවා මේ වීඩියෝ එකේ. ඔයාලා description එකේ බලන්න වීඩියෝ link ඔක්කොම මේකේ දාලා ඇති. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මම මේකේ post එකක් දැම්මා දවස් 11 වෙනිදා. ඉතින් ඔයාලට මේක ෆ්‍රීම කරන්න තියෙන්නේ. මේකට අවශ්‍ය වෙනවා ඔයාලට Twitter account, ඒ වගේම Telegram account, ඒ වගේම Kucoin exchange එකේ account එක. ඉතින් ඔයාලා Kucoin exchange එකට තාම register වෙලා KYC එකම කරලා නැත්නම් අනිවාර්යෙන් ඒ ටික කරගන්න. මම ඒකේ register වෙන්න ඕන link එකක් දාලා තියන්නම්. ඉතින් ඔයාලට අද ගෙනාව මේ airdrop එකක් ඔයාලට කිසිම මුදලක් මේකට වැය වෙන්නේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ඉතින් ඒක කරලා ඔයාලට මේ airdrop එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් airdrop එක දෙනකොට ඔයාලට ඔයාලගේ Kucoin exchange එකේ wallet එකට තමයි ඔයාලගේ account එකට තමයි මේ මෙන්න මේ CELT කියන coin එක හම්බ වෙනවා. ඉතින් මේක කරන හැමෝටම මේ coin එක හම්බ වෙනවා. ඉතින් ඔයාලට මම දැන් කියලා දෙන්නම් කොහොමද මේ airdrop එක කරගන්නේ කියලා. ඉතින් ඔයාලත් තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් මේ channel වලට එහෙම එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලා තාම අපේ channel එක YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට button එක click කරලා bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලා මෙන්න මේ group වලට ඔක්කොටම සහභාගී වෙලා ඉන්න, join වෙලා ඉන්න. ඉතින් විශේෂයෙන් මෙන්න මේකට ඒ වගේම මෙන්න මේ withdraw proof දාන්නේ මෙන්න මේකේ. ඒ වගේම මෙන්න මේකටත් join වෙලා ඉන්න. හරි. ඉතින් එහෙනම් අද අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තව දවස් දෙකයි මේ airdrop එක තියෙන්නේ. ඉතින් මේ දවස් දෙක ඇතුළතදී ඔයාලා මේකට සහභාගී වෙලා ඔයා මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරගන්න ඕන. මෙන්න මේ දාලා තියෙන ටාස්ක් ටික. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන entries මෙන්න මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. ඔයාලගේ entries ප්‍රමාණය මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ point මේ දාලා තියෙන point ප්‍රමාණයට අනුව තමයි ඔයාලට මේකේ airdrop එකේ coin ප්‍රමාණය හම්බෙන්නේ. උදාහරණයක් විදිහට මෙන්න මේ මෙච්චර ප්‍රමාණයක් ලක්ෂ එකමාරක වගේ ප්‍රමාණයක් තමයි coin airdrop වලින් හැමෝටම බෙදලා දෙන්නේ. ඉතින් මේ විදිහට point මේකට දැන්ට සහභාගී වෙලා ඉන්න කට්ටිය මෙන්න මෙච්චරක් earn කරලා තියෙනවා. එතකොට මේ coin ප්‍රමාණය මෙන්න මේකෙන් බෙදපුවාම එක point එකකට ගාණ හැදෙනවා. එතකොට ඔයාලා earn කරලා තියෙන point ප්‍රමාණයට අදාළ ප්‍රමාණය ඔයාලගේ exchange එකට ඔයාලගේ wallet එකට මේ airdrop එක ඉවර වුණාම ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ airdrop කරද්දී ඔයාලට මේ විදිහට giveaway දෙන්නේ. ඉතින් මේ විදිහට airdrop දෙන්නේ මෙයාලගේ coin එක promote කරගන්න. ඉතින් ඒක නිසා ඔයාලට මේක ෆ්‍රීම කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලා මේ වගේ ඒවා කරන්න කැමති නම් අපේ Telegram වලට join වෙලා ඉන්න. හරියට ඔයාලා මේ විදිහට link එකෙන් ආවට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන login කියලා එකක් තියෙනවා. එතන ඔයාලගේ email එකක් දාලා මෙතනට ඉස්සෙල්ලාම login වෙලා ඉන්න ඕන. ඉතින් ඔයාලට මෙතන නම set කරන්න පුළුවන්. ඒ වගේම email එක දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Kucoin එකේ ඔයාලගේ UID එක. Kucoin එකේ register වෙද්දී ඔයාලටම කියලා ID එකක් තියෙනවා. අන්නේ ID එක මෙන්න මෙතනට දෙන්න ඕන. මෙන්න මෙතනට ඔයාලගේ UID එක දෙන්න ඕන. ඉතින් ඉලක්කම් 8ක 9ක වගේ කෝඩ් එකක් තමයි එතන තියෙන්නේ. ඉතින් Kucoin එකට ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරපුවාම ඊමේල් එකට යටින් මෙන්න මෙතන UID එක බලා ගන්න පුළුවන්. එතනින් ඔයාලට කොපි කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඒක කොපි කරගෙන මෙන්න මෙතෙන්ට දෙන්නයි ඔයාලට තියෙන්නේ. දීලා මෙන්න මෙතන කොළ පාට බටන් එක ක්ලික් කරගන්න තියෙන්නේ. continue දෙන්න. එහෙම දුන්නාට පස්සේ ඒක ඔයාලගේ complete වෙනවා. ඊට පස්සේ එතනට අදාළ point ප්‍රමාණය ඔයාලට add වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනි option එක විදියට ඔයාලට පුළුවන් මෙන්න මේ Twitter ඔයාලගේ Twitter account එක මේකට connect කරගන්න. ඉස්සෙල්ලාම ඊට පස්සේ ඔයාලට මෙතන connect කියන එක click කරාම ඔයාලට connect වෙනවා. ඔයාලා මෙන්න මෙතන connect කරන එකට ගියාට පස්සේ connect වෙන්නේ නැත්නම් ඔයාලට browser එකෙන් login වෙන්න සිද්ධ වෙනවා ඔයාලගේ Twitter account එකට. එහෙම ඔයාලා එතන
ඒක කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තව ටාක්ස් එකක් ඒකෙම තව ටාක්ස් එකක් තියෙනවා. එතන ඇට ලකුණ ක්ලික් කරපුවාම ඔයාලගේ Twitter එකෙන් ඕපන් වෙනවා. ඒ Twitter එක ෆලෝ කරන්න ඕන. හරියට ඔයාලා මේ විදිහට Twitter එකට ආවට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙයාලගේ Twitter account එක ෆලෝ කරන්න තියෙනවා. මෙන්න මෙතන ෆලෝ පින් කියලා මගේ පෙන්වන්නේ ඔයාලට කළු පාටින් පෙන්නයි ෆලෝ කියලා. අන්න එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ඕන නම් පුළුවන් මේ බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට නොටිෆිකේෂන් එහෙම එනවා. එයාලා අප්ඩේට් කරන ඒවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙවෙනි එකටත් ගිහිල්ලා ඔයාලා දෙවෙනි එකත් ෆලෝ කරන්න ඕන මෙන්න මෙතනින්. මෙන්න මේ විදිහට බටන් එක ක්ලික් කරගෙන ඔයාලා Twitter එකෙන් ඕපන් කරගන්න එක. හරි මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ෆලෝ කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. අන්න එතන ෆලෝ කරාම ෆලෝ වින් කියලා වැටෙනවා. ඊට පස්සේ ආයෙ මෙතනට ඇවිල්ලා මෙන්න මෙතන පොයින්ට් එක උඩ මේ විදිහට ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඒක හරියනවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා මෙන්න මේ විදිහට රිට්වීට් කරන්න. එයාලා දාලා තියෙන පෝස්ට් එකකට රිට්වීට් කරන්න. ඒ කියන්නේ රිට්වීට් කරනවා කියන්නේ අපි නිකන් කමෙන්ට් එකක් දානවා වගේ සීන් එකක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මෙතන බටන් එක ඔයාලා ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන ඔයාලගේ Twitter එකෙන් ආයෙ ඕපන් කරගන්න එක. හරි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් පෝස්ට් එක. ඒකට මේ විදිහට ලයික් එකක් දාන්න. ලයික් එකක් දාලා පළවෙනි යටම තියෙන රිට්වීට් කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන දෙවෙනියට තියෙනවා රිට්වීට් කියලා එකක් දෙවෙනි ඔප්ෂන් එක. ඒක ඕපන් කරගෙන ඔයාලට මේ විදිහට මැසේජ් එකක් ටයිප් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මැසේජ් එකක් ටයිප් කරලා ඔයාලට පුළුවන් තව යාළුවම වෙන්න ඕනේ නැහැ. ඇට් ලකුණ ටයිප් කරලා ඔයාලට සර්ච් කරලා බලන්න පුළුවන්. මේ විදිහට ඇඩ් කරගන්නත් පුළුවන්. හරි. ඉතින් ඒක කරාට පස්සේ මෙන්න මේ විදිහට ආයි මෙතන ක්ලික් කරගන්න. හරි. ඉතින් ඒක අපි දැන් කම්ප්ලීට් කරගත්තා. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා Discord account එකක්. ඔයාලා YouTube එකේ සර්ච් කරලා බලන්න කොහොමද Discord account එකක් හදාගන්න කියලා. ඉතින් එහෙම හදාගෙන මෙන්න මෙතන Discord එකට යන්න ඕන මේ බටන් එක ක්ලික් කරලා. හරි මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට accept දෙන්න ඕන. මේ විදිහට accept දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට තව විස්තර දාලා තියෙනවා. අන්න එතන ඔයාලා ක්ලික් කරගන්න ඕන. යටම තියෙනවා. අන්න ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මැසේජ් එකක් දාලා තියෙනවා. මෙතන ටික් මාක් එක දාලා ඔයාලා continue දෙන්න ඕන. මෙන්න මේ විදිහට complete කියන එක ක්ලික් කරගන්න ඕන. එතකොට තමයි හරියට ඔයාලා මේකට join වෙන්නේ. හරි දැන් ඔයාලා ආපහු site එකට යන්න. site එකට ගිහිල්ලා මෙන්න මෙතන ක්ලික් කරගන්න. continue කියන එක ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මෙතන Telegram කියලා ටාක්ස් එකක්. අන්න ඒක ඔයාලා ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරලා මෙන්න මේ Telegram group එකට ඔයාලා channel එකට group එකට හෝ channel එකට ඔයාලා join වෙන්න ඕන. ඉතින් මේ විදිහට ඔයාලා Telegram එකෙන් ඒක open කරගන්න. හරි මේ විදිහට ආවට පස්සේ ඔයාලා ඉස්සෙල්ලාම join වෙන්න join button එක click කරලා ඊට පස්සේ join වුණාට පස්සේ ඔයාලට message එකක් කී මෙන්න මේ වගේ ඔයාලගේ නම දාලා ඊට පස්සේ මෙන්න මෙතන යටම තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් click here කියලා button එකක්. ඒ කියන්නේ මේකේ verification එකක් තියෙනවා ඔයාලා robot කෙනෙක්ද නැද්ද කියලා අඳුර ගන්න. ඒක click කරාට පස්සේ මෙන්න මෙතන restart කියන එක click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන පොඩි ප්‍රශ්නයක් අහනවා. ඒකට අදාළ හරි උත්තරේ මෙන්න මෙතන කොටු වලින් තෝරන්න තියෙනවා ඔයාලට. ඉතින් 88 අඩු කිරීම 72 කියලා මගෙන් අහලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මම උත්තරේ දීලා මෙන්න මේ විදිහට ආයි මැසේජ් එකක් එනවා. ඒ යට තියෙන බටන් එක ක්ලික් කරගන්නවා ඔයාලා මේක කියලා තියෙන රීඩ් කරන්න කියලා. හරි ඒක ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට congratulation කියලා හම්බෙනවා. මැසේජ් එකක් එනවා. ඔයාලා ඒක පාස් වුණා කියලා. හරි.
ඉතින් ඒ ටාක්ස් එකත් හරි දැන් ආපහු සයිට් එකට යන්න. ඉතින් ඔයාලට මේක මේ විදිහට කරාට පස්සේ තමයි ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ group එකෙන් අහන්න පුළුවන් වෙන්නේ. හරි මේකත් ඔයාලා කන්ටිනියු දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට තව ඔප්ෂන් එකක් අන්ලොක් වෙනවා. ඒක තමයි ඔයාලගේ රෙෆරල් ලින්ක් එක ලබා ගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ යාළුවෝන් එකතු කරගෙන තව පොයින්ට් වැඩි කරගන්න. ඉතින් පොයින්ට් 5 ගානේ ඔයාලට මේ විදිහට මේකෙන් වැඩි කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට මේකේ පොයින්ට් ප්‍රමාණය වැඩි වෙන්න මෙතන පොයින්ට් ඔයාලට බලා ගන්න පුළුවන් රෙෆරල් හරහා earn වෙනවා නම් මෙන්න මෙතනින් තියෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයාලගේ total පොයින්ට් ප්‍රමාණය තියෙනවා. ඉතින් මේ පොයින්ට් ප්‍රමාණය වැඩි වෙන්න ඔයාලට වෙන්නේ ඔයාලගේ මේ airdrop එකකින් හම්බෙන coin ප්‍රමාණය ඔයාලට වැඩි වෙන එකයි. එතකොට මේ airdrop එක ඉවර වුණාට පස්සේ තමයි ඔයාලට මේ airdrop එකෙන් හම්බෙන coin ප්‍රමාණය ඔයාලගේ Kucoin exchange එකට හම්බෙන්නේ ඔයාලගේ account එකට. ඉතින් එතකොට මෙයාලා airdrop එක කට්ටියට බෙදලා දෙන වෙලාවේ තමයි ඔයාලටත් ඒ coin ප්‍රමාණය හම්බෙන්නේ. ඉතින් ওই විදිහට තමයි ෆ්‍රීම airdrop කරන්න තියෙන්නේ. ඉතින් airdrop කියන්නේ ඔයාලට ෆ්‍රීම ඒ වගේම සමහර airdrop තියෙනවා යම් කිසි fee එකක් වගේ එකක් කැපිලා අපිට airdrop කරන්න තියෙන ඒවා තියෙනවා. ඒ වගේම සල්ලි දාලත් airdrop කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ ෆ්‍රී කරන්න තියෙන airdrop එකක්. ඉතින් ඔයාලට ෆ්‍රී කරන්න තියෙන airdrop මේ විදිහට කරලා තියාගන්න පුළුවන්. ඔයාලට ඊට පස්සේ ඒ හම්බෙන coin වලින් ලොකු ඉන්කම් එකකට යන්නත් පුළුවන් හොඳ ප්‍රොජෙක්ට් තියෙනවා. ඉතින් ඔයාලා වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම යාළුවන්ටත් දැනගන්න යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලා airdrop කරන්න කැමති නම් මේ වගේ සයිට් කරන්න කැමති නම් තව සයිට් කරන්න කැමති නම් ඔයාලා අපේ Telegram channel එකට එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඒ වගේ chat group වලටත් එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවන්ට එක ප්‍රශ්න තියෙනවා ඔයාලට පුළුවන් ඒ යාළුවන්ටත් කියලා දින ගමන් ඔයාලටත් මේවා ටික කරගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.